දේව කතා. ලෝකනාථ අප සම්බුදු හිමියන් සිරිපතුලෙන් සැනසූ කඳු මුදුනක් ශ්‍රී පාදය ලෙස සියලුම පුදලත් සුමන සමන් දෙවියන් බාරට ලත්. මැණිකෙන් තැන වූ පතුලෙහි පිහිට වූ ශ්‍රී සම්බුදු සිරි පතුලෙහි ලකුණු සම්බුදු රැස් කඳ විහිදෙන රුසිරු සමනල ගෙර හිස නම දෙමු සාදු. තුන් සිංහලයට සෙත සැනසුම දෙන දෙවි රැකවරණය නිතිවම සලසන සම්මා සම්බුදු සසුනම සුරැකෙන සුමන සමන් දෙවි නම දෙමි බැතියෙන්. සමනල මුදුනේ දම් තෙද පතුරන සිරි සදහම් බල මහිමය පෙන්වන ශ්‍රී පාසල කුණ පින් බල උතුරන සමන් දෙවිඳු පිහිටයි ලෝ සතහට. සිරිලක් පුරයට දිවැස් හෙළන සඳ සබරගමුවේ තේජස බල පතුරන සමන්ගිර හිසට නායක දෙව් පුත සුමන සමන් දෙවි පිහිටයි නිතැතින. ශ්වේත වර්ණ දෙවි රුවකි දිලින්නේ ශ්වේත හස්තේ රාජ පිට වැඩ ඉන්නේ සුවඳ පද්මයෙන් සෙත සලසන්නේ සමන් දෙව් රාජුගේ පිහිට ලැබෙන්නේ. දෙව් පුර පරසතු මල් වැසේ වසිනා රන් කෙණ්ඩියකින් සුවඳ පුද දෙනා සතර වරම් දෙවියන් නිතේ රකිනා සමනල අධිපති පිහිටයි නිතිනා. සාදු හඬින් ලෝ තල නැලවෙන්නේ ඝණ්ටා නාදය සිත සනසන්නේ.. බැතියෙන් හදවත් පුරවාලන්නේ. සුමන සමන් දේවී පිහිට ලැබෙන්නේ. සූර්ය දෙවිඳුගේ පහස ලබන්නේ. රන් රැස් මාලාවෙන් බබලන්නේ. සමනල ගිරි හිස පිනෙන් දිලෙන්නේ. සුමන සමන් දේවී පිහිට ලැබෙන්නේ. සිරිපතුලේ හිස තබා වඳින්නට ගිරිස තරණය කරන දනහට ආශිර්වාදය රැකවල් සලසන සුමන සමන් දේවී පිහිටයි සතහට. ගෞතම සම්බුදු හිමි සිහි කරවූ නිතැතින් සිත සනසා දුක් දුරලූ භව දුක නසනට මෙත් මඟ පෑදූ සුමන සමන් දේවී පිහිටයි සාදු. උතුම් වූ පින් බල ඇති මහා දෙවියන් සිතින්ද අකුසල් නොකෙරූ දෙවියන් ගතින්ද නිර්මල බල ලැබූ දෙවියන් සුමන සමන් දේවී පිහිටයි බලවත්. සක් දෙව් සමවන බලයෙන් උදුල නිම් නැති කරුණා ගුණ බල පිරුණ අසම සම වූ පෙක් බලයෙන් විපුල සුමන සමන් දේවී පිහිටයි සැමට. බලගතු මහා බල ඇති මහා නිරිඳු කප්සුව හස්කල් පවතින තෙජිඳු පායුග වඳිමින් පුදදී කුමුදු සෙත් ලැබ දේවා සමන්නේ සුරිඳු. ඉල්ලා සමිඳුගේ නමින් යමක් පෙර සම්මා සම්බුදු සිරිපා තබමින් ලංකාදීපයට අමා රසක් වුණ සුමන සමන් දේවී පිහිටයි උත්තම. සුදු ඇත් රජෙන්දා පිටින් වැඩම කළ.. දිව්‍ය තලේ සිට ගිරි හිස වැඩ හිඳ සිරිපතුලට නීති පුද සෙත් සලසන සුමන සමන් දේවී පිහිටයි තෙද බල. සිරසෙහි රැස් වී දෙන ඒ දෙවියන් පියුමෙන් දොස් දුරලන ඒ දෙවියන් පෙනුමෙන් පින් කඳ බබළන දෙවියන් සුමන සමන් දේවී පිහිටයි බලවත්. අල්ලාගෙන සිටිනා මේ සසර දල්වා පහනක් එළියෙන් දිදුල පෙන්වා අඳුරෙන් මිදෙන දහම සුමන සමන් දේවී පිහිටයි නිබඳ. රැස් වී දෙන රන් රුව බබලන්නේ වස් දොස් දුරු කර සිත සලසන්නේ සිත් නෙත් තුටු කර දිවැස් හෙළන්නේ සුමන සමන් දේවී පිහිට ලැබෙන්නේ. කරුණා කරනට බුදු සිරි පතුල සමනොළ ගිර හිස තරණය කරන සැමදන හට නිතේ සරණ සලසන පිහිට ලැබේවා සමන් දෙව් රජ. අල්ප නොමැති පින් බලතෙද මහිම ස්වල්ප නොමැත අනුහස් බල විහිද කල්ප කාලයක් පෙරුමන් පුරන සුමන සමන් දේවී පිහිටයි සැමට. කරුණා ගුණ උතුරන නෙත් බැල්ම මෙතේ බුදුන් බව පතනා මහිම මහා තේජ ගුණයෙන් රැස් ගගුල සුමන සමන් දේවී පිහිටයි සතට. සමනල ගිර හිස තිලොව දිලෙන්නයි උත්තම බුදු සිරි පතුල රකින්නයි මතු බුදු වන පැතුමන් නිටු වෙන්නයි සුමන සමන් දේවී පිහිට ලැබෙන්නයි.. සම්මා සම්බුදු බණ පිහිටන්නයි. නිම්මා නැතේ දුක් නිමා කරන්නයි. සමනල ගිර හිස නිතේ වැජඹෙන්නයි. සුමන සමන් දෙවි දිවැස් හෙළන්නයි. කල්ප කලක් සිරි පතුල රකින්නයි. තිලෝ තිලක බුදු රුවන දිලෙන්නයි. සසරක බැඳී දුක් නිමා කරන්නයි. සුමන සමන් දෙවි පිහිට ලැබෙන්නයි. සුමන සමන් දෙවි පිහිට ලැබෙන්නයි. සුමන සමන් දෙවි පිහිට ලැබෙන්නයි. අප ලොවුතුරු බුදුන් වහන්සේ තුන්වන වරට ලක්දිවට වැඩම කළ මොහොතේ උතුම් ශ්‍රී පාද කඳ මුදුනෙහි වැඩම කළ මොහොතේ වම් සිරිපතුල සලකුණු කොට ලක්දිව බුදුසිත් සුවපත් කළ ශ්‍රී පාද කඳ මුදුන සමන්ත කූටය ශ්‍රී පාදස්ථානය යන වන්දනීය නාමයන්ගෙන් හඳුන්වනු ලබයි. සුමන සමන් දෙවියන්ගේ ආශිර්වාදයෙන් ආරක්ෂිත වූ ශ්‍රී පාදස්ථානය පිළිබඳව සුමන සමන් දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ පිළිබඳව සුගායනය කරනු ලබන මෙම කාව්‍ය සංග්‍රහය පූජ්‍යපාද මාතලේ සුමංගල ස්වාමීන් වහන්සේ විසින් සුගායනය කරනු ලබයි. කාව්‍ය පිටපත රචනය ශාමලී මధుභාෂිනී මෙනවිය. මෙම කාව්‍ය සංග්‍රහය ශ්‍රීපාද නිශ්ශංකමල්ල රජමහා විහාරාධිපති පූජ්‍යපාද කැම්පනේ සිරි අනුරුද්ධ ස්වාමීන් වහන්සේට ආශිර්වාද පිණිස ඕස්ට්‍රේලියාවේ මෙල්බර්න් නුවර ෂා ඉලෙක්ට්‍රිකල් පුද්ගලික ආයතනයේ අධිපති හර්ෂ ගමගේ පින්වත් මහත්මයා විසින් ප්‍රතිබර දායකත්වය දරා කවි පැළ කවි විනිඳු ශබ්දාගාරය හරහා පටිගත කරවා බෙදා හරින ලද්දකි.